ආකාශ් ටෙක් චැනල් එකට සාදරයෙන් පිළිගන්නවා. අපි අද කතා කරන්නේ ෂෝට් වීඩියෝ වලට වීව්ස් ගන්න විදිය. ඔයාලා කොච්චර ෂෝට් වීඩියෝ දැම්මත් වීව්ස් නැද්ද? එහෙනම් මේ වීඩියෝ එක බලන්න. මගේ හැම එකම 1K පහු කරලා තියෙනවා. ඔයාලට බයික බලාගත්ත 2K පහු කරලා තියෙනවා. මේක 2200ක් වීව්ස් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. මේ සබ්ලා 8ක් ඇවිල්ලා. මේකට ආවොත් වීව්ස් 1500ක්. ඊළඟ එකට ආවොත් 1K ගහලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. එහෙම තමයි මේ දාලා තියෙන ෂෝට් වීඩියෝ ඔක්කොම ඒකට 1800ක්. මේ ෂෝට් වීඩියෝ එක අද දැම්මේ මේකට වීව්ස් බලා ගන්න පුළුවන් 689ක් බලා ගන්න පුළුවන් මේකට වීව්ස්. එහෙම තමයි මේ හැම එකම තියෙනවා. ඉතින් දවසක් ගියාට පස්සේ 1K පහු කරලා ඔයාලටත් ඒ වගේ වීව්ස් ගන්න ඕනද? මගේ අනිත් චැනල් එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ තමයි බලා ගන්න වෙන්නේ. මම මේක ෂෝට් වලට යනවා. ඒ ෂෝට් වීඩියෝ එකටත් 1100 ගණනක් වගේ වීව්ස් තියෙනවා. මම දැන් ෂෝට් වීඩියෝ වලට වීව්ස් ගන්න ක්‍රමයක් කියලා දෙනවා. ඔයාලා බලා ගන්න මං දැන් ෂෝට් වීඩියෝ එකක් දාලා තියෙන්නේ මෙතනට. අපි දැන් මේකට මියුසික් එකක් දාගන්න ඕන. හරි, දැන් අපි මෙතනට ආවට පස්සේ තම්නේල් එකක් දෙන්න ඕන. දැන් අපි තම්නේල් එකක් දෙමු ෂෝට් වීඩියෝ එකට. දැන් අපිට මෙතනට ටයිටල් එකක් දෙන්න ඕන. ටයිටල් එකේ කී. දැන් මම මේ බ්‍රෑන්ඩ් එකේ නම ගහ ගන්නවා. දැන් මෙතන මම මෙන්න මෙහෙම ටයිප් කරගත්තා කියුස් වීඩියෝ බ්‍රෑන්ඩ් එකේ නමයි. ඔයාලා ඊළඟට දෙන්න ඕන ශ්‍රී ලංකා කියලා. ඊළඟට අප්ලෝඩ් කරන්න ඕන YouTube එකට මේ වීඩියෝ එක. දැන් YouTube එකට අප්ලෝඩ් කරගත්ත වීඩියෝ එක අපිට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. දැන් ඔයාලා මේකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. බ්‍රෑන්ඩ් එකේ නම හරි ඔයා මේ දාන වීඩියෝ එක ගැන මොනවා හරි දාන්න. මම මෙන්න මෙහෙම ටයිප් කරගන්නවා. මං දැන් කියලා දෙන්න යන්නේ දෙවෙනි ක්‍රමය. දෙවෙනි ක්‍රමය නම් ස්පොන්සර් එකක් වගේ එකක්. ඒකනොත් ඔයාලට ගොඩක් වීව්ස් ගන්න පුළුවන්. මං දැන් මෙතන මේ තියෙන දෙවෙනි එක දෙනවා වීඩියෝ වීව්ස් කියන එක සිලෙක්ට් කරගන්න ඔයාලා. ඊට පස්සේ next button එක ක්ලික් කරගන්න ඔයාලා. ආයෙත් ඔයාලා next button එක ක්ලික් කරගන්න. ආයෙත් ඔයාලා next button එක ක්ලික් කරගන්න. දැන් මෙතන වීඩියෝ කරන්න ගෙවීමක් කරන්න තියෙන්නේ වීව්ස් වැඩි කරගන්න චැනල් එක. අපි ගෙනාවු මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. තවත් වීඩියෝ එකකින් හමු වෙමු. අපේ YouTube channel එක subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරන්න. වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු.